Hi everyone. ඔන්න ඉතින් අද බබාගේ බ්‍රෙක්ෆාස්ට් එකට මං හැදුවේ කුරක්කන් කැඳ. නියුට්‍රිකිඩ් පේජ් එකෙන් තමයි ඉතින් මං මේ කුරක්කන් පිටි එක ගෙන්වා ගත්තේ. ඒ වගේම ඔයාලා බලන්න මේක හැදෙන විදිය තියෙනවා. මොනවා හරි පැහැදිලි නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපි මේක හදන්නේ කුරක්කන් පිටි පොඩ්ඩක් රත් කරගෙන ඊට පස්සේ වතුර ඇඩ් කරලා කිරි ඇඩ් කරගන්නවා. ඊළඟට මං ඩේට්ස් ටිකක් වෙනම අරගෙන ඒක වෙනම සිරප් එකක් විදියට හදාගත්තා. ඔයාලට නියුට්‍රිකිඩ් පේජ් එකෙන් ගන්නත් පුළුවන් සිරප් එක. ඊළඟට මම ඇඩ් කරනවා නට්ස්. ඒකත් මේ නට්ස් පවුඩර් ටිකක් තමයි ඇඩ් කරන්නේ නට්ස් ටික බැදගෙන. මේක ඇලර්ජි වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා චුට්ටක් බබාට කලින් දීලා බලන්න. ඉතින් ඔය විදිහට පැහිගෙන එද්දි අපි මේක ලිපෙන් බා ගන්න ඕනේ. ඊට පස්සේ නිවෙන්න.